කියලා පිළිගන්නවා දොත් හැමෝම e-money with me channel එකට. ඉතින් අද වීඩියෝ එකත් කතා කරන්න යන්නේ thumbnail එකේ තිබ්බ වගේම WordPress theme හරහා unlimited earn කරන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් මම කතා කරන්න යන්නේ affiliate marketing lesson එකක් ගැනමයි. ඉතින් මේක කරන්නේ කොහොමද? මේක ප්‍රොමෝට් කරන්න ඕන හරිම විදිය මොකක්ද? මේ හැම එකම A to Z කතා කරනවා. ඉතින් වීඩියෝ එක ඉවරනකම් බලාගෙන ඉන්න. ඉතින් මට අද ලෙසන් එකට යන්න කලින් දේවල් ටිකක් කියන්න ඕන. ඉතින් මම මේ ඉන්නේ codecanyon.net කියන වෙබ්සයිට් එකේ. ඉතින් මේකේ ඔයාලට බලා ගන්න පුළුවන්. මේක අපිට WordPress වලට අදාළ එක එක templates මේ විදිහට බලා ගන්න පුළුවන්. හරිද? WordPress theme. ඉතින් මම blog magazine කෙනෙක් ගන්න. blog magazine කෙනෙක් ගත්තන් පස්සේ මේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට එක blogs හදා ගන්න ඕන කරන WordPress theme මෙතන sell කරන්න තියෙනවා බලා ගන්න පුළුවන්. sell ඉතින් මේව හැම එකක්ම අපිට buy කරලා තමයි ගන්න ඕන. free ගන්න බෑ. ඉතින් මම අද ඒක නෙමෙයි කියන්න අදහස් කරේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ theme එක sell වෙලා තියෙනවා 1,32,000කට වඩා වැඩි ප්‍රමාණයක්. ඉතින් $59ට තමයි මේක sell කරන්නේ. ඉතින් මේක 45,100 ගාණක් sale තියෙනවා. ඒකට මේකට sales 912යි. ඉතින් කවුරු කෙනෙක් ඉන්නවනම් මේ විදිහට themes හදන්න පුළුවන්. එයාට ලොකු earning එකකට යන්න පුළුවන්. ඉතින් මේකම example එකක් හැටියට ගන්න පුළුවන්. ඉතින් මම අද focus කරන්න හිතාගෙන ඉන්නේ මේකේ මේ affiliate marketing program එක ගැන. හරිද? මෙතන become an affiliate කියන එක click කරන්න. become an affiliate කියන එක click කරන් පස්සේ මෙන්න මේ වගේ page එකකට එනවා. Envato element කියලා. මේක අපිට බලා ගන්න පුළුවන්. මෙතන join program කියලා එකක් තියෙනවා. මෙන්න මේක click කරලා ඔයාලට මේකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඉතින් මේකේ බලා ගන්න පුළුවන් මේක කියලා තියෙනවා if you refer one annual subscription per day you will earn කීයද? $3,600 මාසෙකට. ඒ කියන්නේ ඔයාලට පුළුවන් නම් එක දවසකට annual subscription එකක් sell කරන්න ඔයාගේ මාසික ආදායම $3,600ක් වෙනවා කියලා කියන්නේ. ඉතින් ඇත්තටම මේක මෙහෙම වෙනවා. මොකද මේ වල annual subscription ගත්තාම ලොකු ගාණක් වෙනවා. ඉතින් අනිවාර්යෙන්ම annual subscription එකේදී තත්ත්ව තමයි මාසෙන් මාසෙ මේක pay කරන්න වෙනවා. ඉතින් ඒක නිසා මේ වගේ income එකකට ඇත්තටම යන්න පුළුවන්. ඉතින් මම අද මේ වගේ සුපිරිම method එකක් ගැන අද මේ කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එක ඉවරනකම් බලාගෙන ඉන්න. ඉතින් මේක කියනවා ඔයාලට දවසකට customers-ලා 10ක් ගෙන්නන්න පුළුවන් නම් $4,500ක් මාසයකට easily earn කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි ගත්තොත් අතරම $10,000කට වඩා වැඩි earn කරන්න පුළුවන්. ඉතින් මේක කරන්නේ කොහොමද කියන එක ගැන මම A to Z කතා කරන්න. ඉතින් මේකට කලින් මට තව පොඩි දෙයක් කියන්න ඕන. ඉතින් ඔයා දන්නවා මගේ affiliate marketing course එකක් තියෙනවා. ඒක Udemy platform එක හරහා මම දීලා තියෙනවා. ඉතින් Udemy platform එක හරහා දෙනවා නම් කියන්නේ දෙන්න පුළුවන් minimum ගාන $900 ගානකට. එතනදී පොඩ්ඩක් වැඩි ගානක් ඒ minimum ගාන වුණාට ඉතින් මම තීරණය කරා දැන් ගොඩක් අය ඉල්ලුවා මීට වඩා අඩුවට දෙන්න බැරිද කියලා. ඉතින් මම තීරණය කරා 10 දෙනෙකුට. හරි. ගොඩක් අය මේ දවස්වල ඔය වීදම් ප්‍රශ්න තියෙන හින්දා ඉතින් මම තීරණය කරා 10 දෙනෙක්ට රුපියල් 3,000 ගානේ course එක Google Drive එක හරහා දෙන්න. හරිද? ඉතින් කැමති අය ඉන්නවනම් මට message එකක් දාන්න WhatsApp message එකක්. මගේ WhatsApp number එක description එකේ දාලා තියෙනවා. ඉතින් ඒකට message එකක් දාන්න. මගේ WhatsApp group එකේ link එකක් දානවා. ඉතින් කැමති අය ඉන්නවනම් join වෙන්න පුළුවන් affiliate marketing ගැන A to Z හැම secret එකක්ම දැනගන්න පුළුවන්. හරි අපි අද මේ කතාවට යමු. ඉතින් මෙතනදී ඉස්සල්ලාම ඔයාලට මෙතනදී join program කියලා select කරලා
මෙන්න මේ විදිහට ඔයාලට මේකට මෙතන ෆෝම් එකක් තියෙනවා. මෙන්න මේ ෆෝම් එක ෆිල් කරන්න ඕන. මට තව දෙයක් කියන්න අමතක වුණා. ඔයාලට normally Google එකේ Envato affiliate කියලා type කරලා මේ page මේ විදිහටම මේක affiliate program එකට join වෙන්න පුළුවන්. හරිද? ඉතින් මේක ඉහට දෙයක් නෑ. first name last name ඊළඟට ඔයාගේ email address එක අපව confirm කරන්න. හරිද? ඊළඟට username එකක් දාන්න, password confirm, account display name එකක් දාන්න, කැමති name එකක්, website name එක හැටියට ඔයාගේ YouTube channel එකේ link එක දාන්න, country එක දාන්න. හරිද? ඒකට address එක, ඉතින් country එක ගත්තොත් ශ්‍රී ලංකාවට මේක සපෝට් කරනවා. මේ තියෙන ශ්‍රී ලංකාව මේක සපෝට් කරනවා. ඊට පස්සේ ඊට අමතරව මේකට ඇඩ්‍රස් එක දාන්න, සිටි එක දාන්න, zip code එක දාන්න, phone number එක දාන්න. ඊට අමතරව currency එක, ඊට පස්සේ මෙතන time zone එක දාන්න. හරිද? මෙතන ඊට පස්සේ I am not registered for indirect tax කියලා දාන්න. මෙන්න මේ විදිහට දාලා මේක කම්ප්ලීට් කරන්න. ඉතින් මේකේ පේ අවුට් එක ටෝටලි පේනිය හරහා ගන්න පුළුවන්. හරිද? ඉතින් මේක සයින් වෙන එක ගැන මම එච්චර මේ පෙන්නලා කියන්න යන්නේ මේක පොඩි දෙයක්. ඉතින් අද වීඩියෝ එකේ හොඳම හරියට තමයි ඊළඟට එන්නේ. ඉතින් මේකට සයින් අප් වුණායින් පස්සේ ඔයාලට කරන්න පුළුවන්. දැන් මේක ප්‍රොමෝට් කරන්න එපා. මේක ප්‍රොමෝට් කරන්න පුළුවන් එක එක ක්‍රම තියෙනවා. එකක් තමයි paid traffic පාවිච්චි කරන්න පුළුවන්. ඒ වුණාට paid traffic ඕනේ නැහැ. මේක ප්‍රොමෝට් කරන්න පුළුවන් හොඳම ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි ක්‍රමයේ හැටියට මම කියන්නේ මේ Pinterest එක. හරි? Pinterest එක හොඳයි කියලා කියන්නේ ඒ කියලා මම කියන්න. දැන් සාමාන්‍යයෙන් අපි Pinterest එකට ගියාම උදාහරණයක් හැටියට fitness, හරි? එතකොට recipe, එතනින් එහා ගත්තාම weight loss, මෙන්න මේ වගේ niches වලට ලොකු කම්පිටිෂන් එකක් තියෙනවා. හරිද? ලොකු කම්පිටිෂන් එකක් තියෙනවා. ලොකු ප්‍රමාණයක් මේ වෙද්දී ඒ niches වලට අදාළව account හදාගෙන තියෙනවා. ඉතින් ඒ niches ඇතුළේ stable වෙලා ඉන්න අය ගොඩක් ඉන්නවා Pinterest එකේ. ඔය නිකමට ගිහිල්ලා Pinterest එකේ ගිහිල්ලා ගාලා බලන්න WordPress theme design කියලා. WordPress theme design කියලා ගිහුවා මෙන්න මෙහෙම වෙනවා. හරි? මේ WordPress theme design කියන එක මේ වැඩි දිනෙක මෙහෙම හදාගෙන නැහැ. හරිද? මේ පොඩි ප්‍රමාණයක් තමයි මේක හදාගන්න තියෙන්නේ. උදාහරණයක් ඇටියට මම මේක ක්ලික් කරලා පෙන්නන්න. මේක ක්ලික් කරලා මෙන්න මේ විදිහට මේ එක එක WordPress theme මෙහෙම ඇඩ් කරලා තියෙනවා. හරිද? තව මේ වගේ එකක් මේ තියෙන්නේ. හරි? ඒ වගේ එක එක මේ themes තමයි මේ ඇඩ් කරලා තියෙන්නේ. ඉතින් මේක කරන්න කොහොමද කියන එක මම කියන්න. ඔයාට ඕන නම් තව මේට අමතරව දැන් landing pages promote කරනවා නම් මම තව පෙන්නන්න. landing pages. දැන් උදාහරණයක් ගත්තාම convertit, එතකොට mailchimp, ඒ වගේ මේ landing page හදන්න පුළුවන් website තියෙනවනේ. මට ඒවට sign up වෙලා මේ වැඩේ කරගෙන යන්න පුළුවන්. හරිද? මොකද මේක මේ landing pages, එතකොට WordPress theme මේවා low comparison තියෙන niches. හරි? low comparison තියෙන niche වලට traffic එක එනවා. හරිද? traffic එකක් එනවා. traffic එකෙන් නැත්නම් නැහැ. හරිද? ඉතින් මෙන්න මේ වාසිය ගන්න පුළුවන්. ඉතින් මම මේක කරන්න කොහොමද කියන එක ගැන කියන්න. මම මීට කලින් Pinterest එක හරහා affiliate marketing කරන්න කොහොමද කියන එක ගැන කියලා තියෙනවා. ඒ කියන්නේ Pinterest account එකක් හදලා ඒ වීඩියෝ වල වීඩියෝ එක link එකත් පහළ description එකේ මම දාන්නම්. මම වීඩියෝ දෙක තුනක් කරලා තිනවා ඒකට. ඉතින් මෙන්න මේ වගේ design එකක් අපි හදාගන්න ඕන. ඉතින් මේ වගේ design එකක් අපි හදාගන්නේ කොහොමද? ඔයාලා යන්න Google එකට ගිහිල්ලා මෙතන WordPress theme කියලා type කරන්න. WordPress theme කියලා type කරායින් පස්සේ එන මේ විදිහ එක එක වාට WordPress theme images බලා ගන්න පුළුවන්. landing pages කියලා type කරාම මේ විදිහට අපිට එනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාට තියෙන්නේ මෙන්න මේ විදිහේ images දෙකක් තුනක් වගේ
ඩවුන්ලෝඩ් කරන්න. හරි. දැන් උදාහරණයකට මේ ඇස්ට්‍රා කියලා එකක් තියෙනවා මේ ඇස්ට්‍රා කියන්නේ මේ WordPress වල එන තීම් එකක් මේක. ෆ්‍රී යූස් කරන්න පුළුවන් කියන්නේ. සම්පූර්ණ ෆීචර්ස් එක යූස් කරනවා නම් අපිට ප්‍රීමියම් version එක පාවිච්චි කරන්න ඕන. ඒකින් WordPress ගැන idea එකක් තියෙන අයට මම මේ මොකක්ද කියන එක ගැන තේරෙනවා ඇති. ඉතින් මේ විදිහට එක theme images තියෙනවා. ඔයා මේ දෙක තුන ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගෙන ඉවර වෙලා ඔයා යන්න Canva එකට. මේ Canva එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් කරගත්තු images මේ විදිහට අප්ලෝඩ් කරගෙන ඔයාට මේ විදිහට තනි image pin හදාගන්න පුළුවන්. හරිද? එහෙම නැත්නම් මීට අමතරව ඔයාට තවත් කරන්න පුළුවන් දෙයක් තමයි ඔයා Instagram reel කියලා ටයිප් කරලා මෙන්න මේ වගේ මෙහෙම අරගෙන මෙන්න මේ විදිහට පොඩි වීඩියෝ එකක් හදාගන්නවා. image වීඩියෝ එකක්. මම දැන් මේ විදිහට එකක් දාලා තියෙනවා. ඊළඟට දෙවෙනි එක මම දැම්මා. දෙවෙනි එක මේ විදිහට දාගත්තා. මේ විදිහට දාගත්තා. ඊට පස්සේ අපි ගත්ත තුන්වෙනි එක දාගත්තා. මෙන්න මේ විදිහට එකක් හදාගත්තා. මම දැන් මේක ප්ලේ කරලා පෙන්නන්නම්. ප්ලේ කරාම දැන් අපිට ඕන නම් මේක කැමති විදිහට කස්ටමයිස් කරන්න පුළුවන්. හරිද? දැන් ඔයාට ඊට පස්සේ මේක ඩවුන්ලෝඩ් කරගෙන තියෙනවා. ඩවුන්ලෝඩ් කරගත්තාන් පස්සේ ඔයාට මේක අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් දවසකට ඔයාට තියෙන්නේ මෙන්න මේ වගේ තනි image. හරි? උතන මතක තියාගන්න මේ වගේ තනි image pin තුනකුයි මේ වගේ මේ වීඩියෝ කියන්නේ image video type එකේ pin තුනකුයි අප්ලෝඩ් කරන්න. ඒ කියන්නේ දවසකට pin 6 ගානේ අප්ලෝඩ් කරලා මේ වැඩේ කරගෙන යන්න පුළුවන් නම් ඔයාට ඔයාගේ රිසල්ට් එක ඉක්මනට ගන්න පුළුවන්. ඉතින් දවසින් දෙකකින් ඔයාගේ Pinterest account එකේ followers ලා grow up වෙන්නේ නැහැ. එහෙම වෙන්නේ නැහැ. මේ කාලයක් දෙන්න ඕන. ඒක මතක තියාගන්න. මේ එක ඔප්ෂන් එකක්. ඊට අමතරව තවත් ඔප්ෂන් එකක් තමයි මේ quora කියන platform එක. ඉතින් quora කියන platform එක online business ගැන කතා කරද්දී නතුම බැරි platform එකක්. ඉතින් මේකත් එක්ක වැඩ කරන්නේ කොහොමද කියලා බලමු. මම මෙතන පොඩි දෙයක් කරනවා. දැන් අපි normally quora එකේ වැඩ කරන්නේ එක්ක අපි ප්‍රශ්නයක් හදනවා. ප්‍රශ්නයක් හදලා අපිම ප්‍රශ්නෙට උත්තරය දෙනවා. එහෙම නැත්නම් කවුරු හරි දාලා තියෙන ප්‍රශ්නයකට උත්තරය දෙනවා. ඉතින් මම පොඩි වැඩක් කරනවා. මම ads manager එකට යනවා. ads manager එකට ගිහිල්ලා මේ හදන්නේ ad එකක් රන් කරන්න නෙමෙයි. හොඳ බලාගෙන ඉන්න new campaign කියන එකට යනවා. මම ඒකයි කිව්වේ වීඩියෝ එක ඉවරනකම් බලාගෙන ඉන්න. new campaign එකට ගියා. මේ conversion කියන එක මෙහෙම තියන්න. එතකොට මෙතන generic කියලා දෙන්න. මම මෙතන 100ක් කියලා දාන්නම්. හරිද? මේ ad එකක් run කරන්න එහෙම නෙමෙයි යන්නේ. පොඩි දෙයක් පෙන්වන්න යන්නේ. හරි ඊට පස්සේ මම මෙතන question කියන එක දෙනවා. ඊට පස්සේ මෙතන bulk ad කියන එක select කරනවා. මම මෙතන type කරනවා WordPress කියලා. WordPress කියලා type කරන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් WordPress වලට related වෙච්ච මේ විදිහේ ප්‍රශ්න ටික. හරිද? ඔයාලට පුළුවන් මෙන්න මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න. හරි? ඔයාලට පුළුවන් මෙන්න මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න. මම තව එකක් දාලා පෙන්නන්නම්. අපි ගත්තොත් website design කියලා දැම්මහම ඒත් මේ වගේ ප්‍රශ්න උත්තරන් තියෙනවා. හරිද? ඉතින් මේවට උත්තර දෙන්න පුළුවන්. මම එක ප්‍රශ්නයකට උත්තර දීලා පෙන්නන්නම්. මම WordPress කියන එකට ආපහු යන්න. WordPress කියන එකට ආවෙන් පස්සේ මේ ටික තියෙනවානේ. What is the best WordPress hosting site? හරිද? What are the best WordPress plugin? What are the best WordPress themes? මම මේ ප්‍රශ්නෙට උත්තර දෙනවා. ඉතින් මේ ප්‍රශ්නෙට උත්තර දුන්නාම ඔයාලට බලා ගන්න පුළුවන්. answer කියන එකට යනවා. answer කියන එකට ගිහිල්ලා what are the best WordPress themes කියන එක මෙතන තියෙනවා. මම මේක මම copy කරගෙන chat gpt එකට යනවා. chat gpt එකට යනවා. ඔයාලට ඕන Google එකෙන් වුණත් මේකට answer එක හොයාගන්න පුළුවන්.
ChatGPT එකට ආවෙන් පස්සේ උන්ට quora කියලා ටයිප් කරනවා quora answers වලට යනවා ඊට පස්සේ මෙතනට paste කරනවා paste කරන් පස්සේ මෙන්න මේ විදිහට answer එකක් generate වෙනවා හරිද high quality answer එකක් මෙන්න මේ විදිහට generate වෙනවා බලා ගන්න පුළුවන් මේක මම copy කරලා මෙන්න මෙතනට paste කරනවා paste කරලා ඔයාට ඕන ඊට පස්සේ අනිවාර්යයෙන්ම මේ ඔයාගේ අර affiliate link එක හරි මතක තියාගන්න ඔයාගත්තු අර affiliate link එක Google site landing page එකක් ඇතුළට දාලා හරියට ලස්සනට ඒක හදලා customize කරලා Google site link එක තමයි මෙතනට දාන්න. කෙලිම direct link එක කවදාවත් මෙතනට දාන්න යන්න එපා. account එක ban වෙන්න පුළුවන්. ඉතින් මම මේක මෙහෙමම publish කරනවා. ඉතින් මේක තමයි මේක promote කරන්න තියෙන ක්‍රමය. ඉතින් අද වීඩියෝ එකේදී මට මෙච්චරයි කතා කරන්න ඕනේ. අදම මේ වැඩේ පටන් ගන්න. වැඩේ කරන්නේ කොහොමද කියන එක ගැන මම ඊට විසෙත් අද වීඩියෝ එකේදී කතා කරා. ඉතින් මේ මාසේ ලබන මාසේ ඇතුළත 10 දෙනෙක්ට මම මේ කෝස් එක රුපියල් 3000 ගානේ දෙනවා. ඉතින් 10 දෙනෙක්ට තමයි මේ chance එක තියෙන්නේ. ඉතින් මගෙන් ටික දෙනෙක් කිල්ලෝ ඉන්සයි මම මේ දෙක කරන්නේ. ඉතින් කෝස් එකට enroll වෙන්න පුළුවන් කැමති අයට. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. තාම channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. subscribe කරලා එහා පැත්තේ bell icon එකක් click කරන්න. එතකොට තමයි වීඩියෝ එකක් දාපු ගමන් බලා ගන්න පුළුවන්. ඉතින් මම affiliate marketing කරන්න පුළුවන් free methods ලොකු ප්‍රමාණයක් ගැන ඊට කලින් කතා කරලා තියෙනවා. ඉතින් මේ වීඩියෝස් බලලා idea එකක් අරගෙන වැඩ කරගෙන යන්නයි තියෙන්නේ. ඉතින් ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. Thank you. කිංගින්න